ඔබලු හැමෝම ආදරෙන් පිළිගන්න මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් මම ඔයාලට exercise video එකක් අරගෙන ආවේ. මම හිතනවා මේක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් කීප දෙනෙක් ඉල්ලුම් මත තමයි මම මේ video එක ගේන්නේ. හරි මම කියන්නම් කොහෙටද එළියායම කරන්න කියලා. ඔබලු දන්නවා සාමාන්‍යයෙන් අපි අත් නැති ඇඳුමක් ඇඳදාම කාන්තාවන් වන අපට වැඩි shape බලපාන දෙයක් තමයි මෙන්න මේ කිහිල්ලයට චුට්ටක් මස් එළියට පැනීම. ඉතින් ඒක සරල භාෂාවෙන් මම ඔයාලට කිව්වා සරල භාෂාවෙන් කිව්වොත්ින් අපි සාමාන්‍යයෙන් අත් නැති skinnies එතකොට අත් නැති ඇඳුමක් හිම ඇඳදාම මේ හරියින් මේ එළියට පනිනවා ලොකු මස් කෑල්ලක්. ඉතින් හරින කැතයි ඒක. ඉතින් ඒකට කරන්න ඕනේ හොඳම දේ තමයි ව්‍යායාම. ඉතින් ඒක ව්‍යායාම කර ඒ කියන්නේ අත් සඳහා කරන ව්‍යායාම. ඉතින් ව්‍යායාම කරොතින් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඒක අඩු කරගන්න පුළුවන්. හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ කියලා දෙන්න යන ව්‍යායාම ටික ඔයගොල්ලන්ට සතිය දවස් තුනක් හරි නැත්නම් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දැන් ව්‍යායාම කරන්න පටන් ගන්න ඒ කියන්නේ ව්‍යායාම කරන්න පටන් ගන්න මූල සිට දැන් අපි පටන් ගැනීමේදී ඔයගොල්ලන්ට ඒ හරියට ඒ කියන්නේ එච්චර වෙලා යන්නේ නැහැ. ඒ පුංචි වෙලාව ඔයගොල්ලන්ට ගෙනියන්න පුළුවන්. එහෙම නැත්නම් මාත් එක්ක මේ වීඩියෝ එකේ කරන්න පුළුවන්. හරි එහෙනම් වැඩි කතා වුණේ නැහැ. අපි යමු. හරි එහෙනම් අපි පළවෙනි ව්‍යායාමයට යමු. මම පෙන්නන්නම් ඔයාලට පළවෙනි ව්‍යායාම කොහොමද කරන්න කියලා. මම මේ ටිකේම කියලා දෙලා තියෙනවා. අත්වලට කරද්දී අත් සදා කරන මේ ව්‍යායාම වලදී මම මේ ඉස්සලා පෙන්නලා තියෙනවා මේ ව්‍යායාමය. ඔයගොල්ලන්ට ඒක නිසා අමාරු වෙන එකක් නැහැ. මෙන්න මේ විදිහට අත් දෙක උඩට ගේන්න ඕනේ. වැලමිටින් මෙහෙම නමා ගන්න. ඉතින් පල්ලෙහාට වැටෙන්නත් බෑ. මෙන්න මේ උර හිස ඔයගොල්ලන්ගේ තියෙනවා. ඒ හරියට කෙලින් මේ විදිහට තියෙන්න ඕනේ. හරි මෙහෙම මිටි වලව ගන්න එපා. අල්මින් පේන විදිහට තියාගන්න. මෙන්න මේ විදිහට ක්ලෝස් ඕපන්. ඉතින් මේ ඉතින් සැහැල්ලුවට තියාගෙන කරන්න එපා. හොඳට අතට මේ විදිහට හොඳට වෙන ගන්න මේ විදිහට. මේ ක්ලෝස් ඕපන්. ක්ලෝස් ඕපන්. ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ මේ හරියට වැදිනවා. ඉතින් අතට වැදින ගමන් මේ හරියට වදිනවා ඔයගලන්ට හොඳට තේරෙයි. හරි. එහෙනම් අපි යමු. මම ඔයගලන්ට ලේසි වෙන විදිහට 20ක් කරලා නවත්තලා තව 20ක් කරන්න. එතකොට මාත් එක්කම යන්න පුළුවන්. ඔන්න ලැස්ති. ලැස්ති. යා. 1 2 3 4 5 6 7 8 9 10. තවත් 1 2 3 4 5 6 7 and 8 9 10. Okay. Relax. අද අපි relax කරගන්නවා. ඊට පස්සේ ආයෙ ඉස්සරට යන්න. 1 2 3 4 5 6 7 8 9 10 1 2 3 4 5 6 7 and 8 9 10 Okay, relax. ඉතින් මම හිතනවා අපහසු වෙන්නේ නැහැ ඒක ලේසි. ඔයගොල්ලෝ 20ක් කරලා තවත් 20ක් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ 40ක් එක දිගටම කරගෙන යන්න. එතකොට හැබැයි නිවැරදිව අත් දෙක වටන අමාරු නම් ටක් ගාලා ඔයගොල්ලෝ රිලැක්ස් වෙන්න. ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් විදිහට 40ක් කරගෙන යන්න. ඉතින් ඔයගොල්ලන්ට මම හිතනවා හොඳ රිසල්ට් එකක් එයි හරියට කරොත් කියලා. හරි අපි එහෙනම් දෙවෙනි ව්‍යායාමයට යමු. ඔයගොල්ලන්ට දෙවෙනි ව්‍යායාමය ඒකත් අමාරු වෙන්නේ නැහැ. මෙන්න මේ ත්‍රා දෙක ඉස්සරහට ගෙනල්ලා ඔබලන්ට තියෙන්නේ ඔබල හිතනද මොකක් හරි මෙන්න මෙහෙම පිටිපස්සට හයියෙන් අදිනවයි කියලා. එතකොට ඔබලගේ අත් දෙක තියෙන්නේ මෙන්න මේ විදියට. මෙහෙම ඉස්සරහා ඔබල ඉස්සරහට ගේනවා. ඔබල හිතන මොකක් හරි මෙන්න මේ විදියට හයිය කියන්නේ හොඳට වෙර දරලා මෙන්න මෙහෙම මොකක් හරි අදිනවා කියලා. එතකොට ඔබලන්ට තේරෙනවා මේ හරියට වදිනවා. මෙන්න මෙහෙම ඉස්සරහට ගේනවා අදිනවා. ඉස්සරහට ගේනවා අදිනවා. එතකොට මේ පස්සරේ මේ පස්සරම ගෙන යන්න එපා. මෙන්න මේ විදිහට මේ ගානට වගේ ගේන්න. මෙන්න මේ හරියට. එතකොට ඔයගොල්ලන්ට හොඳට වදිනවා. හරි.
එහෙනම් අපි කෙලින් ඇඟ තියාගන්න නැගින්න කරන්න පුදු වෙන්න එපා. ඔයගොල්ලෝ හොඳට මේ කෙලින් ගැන බඩේ යටට දාගන්න. මතක තියාගන්න ව්‍යායාම කරද්දී හොඳට බඩේ යටට මේ විදිහට බඩේ යටට යවලා ව්‍යායාම කරන්න. ඇඟට එනර්ජියක් නැතුව නිකන් ඔහේ මෙහෙම කරන්න එපා. නැත්තම් වදින්නේ නැහැ. හුදුට මේ එනර්ජිය අරගෙන ඔයගොල්ලෝ හිතට අරගෙන කරන්න. හරි. එහෙනම් මේක 20ක් කරලා 20ක් කරමු. ඔන්න යමු. 1 2 3 4 5 6 7 and 8 9 10 1 2 3 4 5 6 7 and 8 9 ඕකේ රිලැක්ස්. ඉතින් ඔයගලන්ට මේ හරි අඩු වෙනා වගේම අත් දෙක ටෝන් වෙන්නත් උපකාරී වෙනවා. හරි. එහෙනම් අපි තව 20ක් යා. 1 2 3 4 5 6 7 and 8 9 10 1 2 3 4 5 6 7 and 8 9 10 okay relax relax ඔබට මම දන්නා අනිවාර්යෙන් මුල් දවසේ හත් දෙක රිදී මේ හරි ටිකක් රිදෙයි ඊට සමරන්න මේ වෙන දවසක් විතර මේ හරි නියන් හිටිවෙලා වගේ කියන්නේ තම උගුත් වැඩක්වත් කරගන්න බැරි වෙයි නමුත් කරද්දි පුරුව වෙනවා හරි එහෙනම් අපි තුන්වෙනි ව්‍යායාමයට යමු. මේ තුන්වෙනි ව්‍යායාමයක් ඇත්තටම අමාරු වෙන එක නෙමෙයි කියලා මම හිතනවා. විතර කවුද පාසෙන් තියාගෙන දාගනි සමන් එපා. මේ කුදු වෙලා නැවෙන්නත් එපා. මේ විතර හොඳට කොනගෙන තියන්න මේ විදිහ මේ ගානට නැමෙනවා. නැමිලි ඉවර වෙලා ඊට පස්සේ අත් දෙක මෙන්න මේ විදිහට තියාගෙන ඔමුල අත් දෙක මෙහෙම තියාගෙනම නැමෙන්න. ඒක පොඩ්ඩක් ලේසි. හරි. දැන් මේ අත් දෙක මෙහෙම මිටි මුලව ගන්න. අපි ඉස්සෙල්ලා මෙහෙම මේ හිටගෙන කරපු එක මෙන්න මෙහෙම නැවිලා මෙන්න මේ විදියට අපි කරනවා. ඒතර ඔබලන්ට පේනදි මම කොහොමද කරන්නේ කියලා. අනේ තේරෙනවා නේද ඔයාලට මම කියන එක ඔයාලට තේරෙන්න ඇති කියලා මම හිතනවා. හරි මම පැත්තකට වෙන්නන්න. ඔන්න බලන්න මම මේ ගන්න නැමුණා. අන් දෙක මේ මෙන්න මේ විදියට අර අපි ඉස්සෙල්ලා හිටගෙන කරපු විදියටම මේ විදියට නැවිලා කරන්න ඕනේ. ඉතින් කුදු වෙන්නත් එපා, දනිසනමන්න එපා, එනර්ජි කික් කරන්න. හරි එහෙනම් අපි 20ක් යමු. ඔන්න මාත් එක්කම කරමු. මේ විදියට නැමන අර ඔයගොල්ලන්ට ලේසි නම් මේ විදියට අත් දෙක මෙහෙමම තියාගෙන නැමුණා. අත් දෙක මිටි වලව ගත්තා. හරි. ක්ලෝස් ඕපන්. එතකොට ඔයගොල්ලන්ට තේරෙන්නේ මේ. හරි. යා. 1 2 3 4 5 6 7 8 9 10 1 2 3 4 5 6 7 and 8 9 හරි එහෙනම් මම ඔයගොල්ලන්ට ඊළඟ 20 මේ පැත්තට හැදලා පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට ලේසි බලාගන්න කොහොමද කරන්නේ කියලා. හරි. ඔය දෙක පාසෙන් තියාගත්තා. මේ විදිහට අත් දෙක මේ නමාගෙන මෙන්න මෙහෙම පාත් වෙන්න. ඊට පස්සේ හරි කරමු. 1 2 3 4 5 6 7 and 8 9 10 1 2 3 4 5 6 7 and 8 9 10 okay relax හොඳට හුස්ම ගන්න. හරි. මුල් දවස්වල ටිකක් අමාරු වෙයි. ඉතින් අත් දෙක චුට්ටක් කියන්නේ කරපු දවස්වලම රිදෙන්න ගන්නවා. අඩුපතරම් කුතුස ගන්නත් බෑ වගේ.
ඉතින් චුට්ටක් ඉතින් අර කරන්න නැතුව ඉඳලා කළොතින් ඒ වගේ තමයි. හැබැයි කරලා පුරුදු කෙනෙක්ට නම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් මෙතනට හොඳට වදින ව්‍යායාම ටිකක් තමයි මම ඔයගලන්ට දුන්නේ. ඉතින් ගොඩාක් ව්‍යායාම බදා ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගලන්ට ඒ ව්‍යායාම තුන මම හිතනවා හොඳටම ඇති කියලා. ඉතින් කොච්චර කරත් අපි 10ක් එක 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 තැනකට 10ක් ව්‍යායාම කරලා නිවැරදිව කරන එක තමයි ඉතා වැදගත් වෙන්නේ. හරි. නිවැරදිව කරන එක සහ කරන ප්‍රමාණයයි. හරි. ඉතින් ඔන්න මේ මම ඔයගලන්ට නැවත මතක් කරන්නම්. මාව අලුතින් බලන අලුතින් මගේ වීඩියෝස් බලන කෙනෙක් නම් මාව subscribe කරන්න, like කරන්න, පළවෙනි comment එකක් දාගෙන යන්න. ඉතින් ඔයගලගේ අදහස් මාත් එක්ක බෙදා ගන්න. ඉතින් මේ වීඩියෝ එකත් කීප දෙනෙක්ගේ ඉල්ලුම් මත මම දෙන වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙමු. 5 6 කතා කරන්නේ ඔසල කිසි දෙයක් කියන්න දෙන්නේ නැහැ. පරි මාසු එක්ක හරි වීඩියෝ හෙළුණා පටන් ගන්න. මේ වෙලාව තියෙන්නේ ඒක හක් කරලා ගන්න එක දිගටම ගන්න එපා.